හායි ළමයි, ඉතින් තමන්ගෙම කියලා බිස්නස් එකක් කරන ඔයාලට අනිවාර්යෙන්ම ඕන වෙන දෙයක් තමයි ලෝගෝ එකක් කියන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ බිස්නස් එකට ගැලපෙන ඩීටේල්ස් ඇතුළත් කරලා අපිට කියලා ඔයාගේ බිස්නස් එකේ ලෝගෝ එක හදාගන්න. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ බිස්නස් එකට ගැලපෙන්න, ඔයාගේ බජට් එකට ගැලපෙන්න ඔයාට පුළුවන් මේ විදිහට කැමති සයිස් එකකින් ඔයාලගේ ලෝගෝ ස්ටිකර් එකත් අපිට කියලා ප්‍රින්ට් කරගන්න. ලෝගෝ ස්ටිකර්ස් වගේම ඔයාගේ ළඟට එන කස්ටමර්ට ඔයාට පුළුවන් මේ විදිහේ විසිටින් කාඩ් එකකින් ඔයාගේ ප්‍රොඩක්ට්ස් හඳුන්වලා දෙන්න වගේම මේ වගේ budget friendly thank you card එකක් යූස් කරලා වුණත් ඔයාගේ කස්ටමර්ට thanks කරන්න. ඒ විතරක් නෙමෙයි, ඔයා හෙයා ක්ලිප්ස් බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ විදිහේ හැන්ගින් කාඩ් එකක් යූස් කරලා ඔයාගේ හෙයා ක්ලිප්ස් එහෙමත් නැත්නම් ඉයරින්ග්ස් මේ වගේ ලස්සනට හැන්ග් කරලා ඔයාගේ කස්ටමර්ට දෙන්න. ඒ වගේම ඔයාට පුළුවන් ඔයා කරන්නේ වටලප්පන්, කප් කේක් එහෙමත් නැත්නම් ස්පයිසස් වගේ බිස්නස් එකක් නම් ඔයාගේ බිස්නස් එකට ගැලපෙන මේ විදිහේ ප්‍රොඩක්ට් ලේබල් අපිට කියලා හයි ක්වොලිටි ප්‍රින්ට් එකකින් කරගන්න. කීටැක්ස් හැන්ගින් කාඩ්ස් ඒ විතරක් නෙමෙයි, කප් කේක් හැන්ගින් කාඩ්ස් මේ විදිහේ ඕනෑම කාඩ් එකක්, ක්ලෝතින් ටැග්ස් මේ ඕනෑම එකක් වගේම ළඟට එන කස්ටමර්ට දෙන්න මේ විදිහේ කියුට් ෆ්‍රීබීස් ස්ටිකර්ස් වුණත් ඔයාලට අපෙන් කස්ටමයිස් විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ බිස්නස් එකට ගැලපෙන ඕනෑම සයිස් එකකින් මේ විදිහේ බැනර් ප්‍රින්ට් එකක් වුණත් ඔයාලට නෙතු ග්‍රැෆික්ස් අපිට කියලා හදාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ප්‍රින්ට් වැඩ, ඒ වගේම ඩිසයින්ස් මේ ඕනෑම වැඩක් ගැන කතා කරන්න ඔයාට කරන්න තියෙන්නේ අපේ WhatsApp number එකට මැසේජ් එකක් තියන එක විතරයි. ඉතින් තමන්ගේ ව්‍යාපාරය නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන එක අපරාධයක් කියලා හිතන්න එපා. ඔයා ළඟට එන කස්ටමර්ට thank you කරන්න ඔයාට පුළුවන් පුංචි ලෝගෝ ස්ටිකර් එකක් එහෙමත් නැත්නම් thank you card එකකින් ඔයාගේ බිස්නස් එකේ වැඩ මුලින්ම පටන් ගන්න. ලොකු මුදලක් වියදම් කරලා ඔයාගේ බිස්නස් එකේ වැඩ කරගන්න බැරි ඔයාට ඉතින් ඔයාට පුළුවන් ලොකු ලොකු මුදල් වියදම් කරන්නේ නැතුව පුංචිම මුදලකින් ලස්සනට බිස්නස් එක කරන්න කැමති ඔයාලට අපෙන් වෙන් වුණ රුපියල් 500 පැකේජ් එකේ ඉඳන් ඔයාගේ බජට් එකට ගැලපෙන ඕනෑම පැකේජ් එකක් හෝ ඔයාගේ අතේ තියෙන මුදලට සරිලන විදිහට අපිට කියලා ඔයාගේ බිස්නස් පැකේජස් ඇරේන්ජ් කරගෙන ඔයාගේ බිස්නස් එක ලස්සනට කරගෙන යන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට ගිහින් එන්නම්. හැමෝටම ව්‍යාපාර සරු වෙන සුබම සුබ දවසක් වේවා කියලා ආදරයෙන් ප්‍රාර්ථනා කරනවා..